ඉතින් කොහොමද ඔයාලට මම අද ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ සීනි මුරුක්කු හදන හැටි. ඉතින් මේ සීනි මුරුක්කු කියන්නේ හරිම ලේසි හදාගන්න පාන්පිටි ටිකයි සීනි පොල් තෙල් ටිකක් ඒ වගේ පොඩි පොඩි කලමනා ටිකක් විතරයි අවශ්‍ය වෙන්නේ. ලොකු වියදමක් යන්නේත් නැහැ. පහසුවෙන් හදාගන්න පුළුවනි. කඩෙන් ගෙනහලා කනවට වැඩිය හරි පහසුයි. ඉතින් මේක හදන්නේ කොහොමද කියලා බලන්න යන්න එනවද මාත් එක්ක යන්න. යමුද හදන්නේ කොහොමද කියලා බලන්න එන්නකෝ. ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩාක් ආදරෙන් චන්දි ක්‍රියේෂන් channel එකට ඔයාලව පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ සීනි මුරුක්කු හදන විදිය. ඉතින් මේ සීනි මුරුක්කු හදන්න පාන් පිටි, සීනි, ලුණු, පොල් තෙල්, ඊට පස්සේ බේකින් සෝඩා. බේකින් සෝඩා කියන්නේ ආප්ප සෝඩා වලට. බේකින් සෝඩා මේ බොහොම පොඩි ප්‍රමාණයක් අවශ්‍ය වෙන මේ ගොඩේ පිපෙන දාණේව නෙවෙයිනේ. ඊට පස්සේ කලරින් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා කලරින් ගන්න නැත්නම් බීට් ටලයක් අර චොප් කරලා වගේ එහෙම ගන්න පුළුවනි. ඔයාලා එහෙම හදන්න මම කලරින් දාන්න කියලා නම් කියන්නේ. ඒ නිසා මේක හදලා පෙන්නන්න විදියක් නැහැ. කලරින් නොදාමට මේ බීට් එහෙම නැහැ මගේ ළඟ දැන්. නැත්තම් මම චොප් කරලා ගන්නවා. මේ බේකින් සෝඩා. බේකින් සෝඩා මේ ආප්ප සෝඩා කියන්නේ මේකට. බේකින් පවුඩර් කියන්නේ මේ කප් එකේ තියෙන අර කේක් හදන්න ගන්න. ඒක තමයි බේකින් පවුඩර්. ඉතින් ඔක දෙකක් තියෙන. මේක 2000ක් මේ බෝතලේ තියෙන එකයි මේකයි වෙනස්. 2000ක්. ඊට පස්සේ මේ ඔය මේ තොග කඩවල තියෙන මේවා හරිය මේ ලාභයි මේ ග්‍රෑම් 250ක රුපියල් 150ක් විතර වගේ වෙන්නේ. මේ බේකින් සෝඩා ඔය කඩවල තියෙන පොඩි පොඩි පැකට් ගන්න එපා. ඉතින් ඔහොම ගන්න මේකෝ දන්නවද? ඕකෙන් තව ගොඩේ වැඩ જાති කරන්න පුළුවන්. ඔය නේවා විතරක් නෙවෙයි. තව හොඳ සේදුම් කාර්යයකුත් වෙන ඕක මේ මම ඒව පස්සේ කියන්නම් ඔයාලට. ඉතින් මේ කලරිනුත් එච්චර ගණන් නැහැ කඩේ. ඊට පස්සේ දැන් මම මේකට ඊට පස්සේ මම මුලින්ම එකතු කරගන්නවා මේ බේකින් සෝඩා. බේකින් සෝඩා බොහොම තේඳි කාලටත් වැඩි පොඩ්ඩක් අඩු ප්‍රමාණයක් එකතු කරගන්නවා. අරගෙන මම මේක දෙතුන් සැරයක් හලා ගන්නවා මුලින්ම. මම මේක හලා ගන්නම්. ඉතින් මම මේ පිටි ටිකට අර ආප්ප සෝඩා මේ තේඳි කාලටත් වැඩි පොඩි අඩු ප්‍රමාණයක් ගත්තේ. දාලි වල 3-4 සැරයක් මේ හලා ගත්තා මේ පෙනේරේ. මොකෝ දන්නවද? ඒක හැමතැනම ඇහෙන්දෙන් කවලම් කරලා කවලම් වෙන්නේ නැහැ නේ පොඩි ප්‍රමාණයක්නේ. එන්නේ ඒ නිසා තමයි 3-4 සැරයක් හලා ගත්තේ. දැන් අර අපි ඔයාලන්ට මතක ඇතිනේ බේකින් සෝඩා දාලා කේක් හදනකොට අපි හලා ගන්නේ 3-4 සැරේ. ඒ හලා ගන්න එක හැමතැනට මිශ්‍ර වෙන්න ඕන නිසානේ. අන්න ඒ වගේ මම මේ හලා ගත්තා 3-4 සැරයක්. ඊට පස්සේ මම මේකට දානවා සීනි තේ හැන්දක් දෙකක් දානවා. සීනි තේ හැන්ද දෙකක් දානවා. ඊට පස්සේ මම දානවා ලුණු පිංචක්. ඉතින් ගොඩක් ඕනේ නැහැ ලුණු. මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් ලුණු දාගත්තා. ලුණු නැතුව බෑනේ නේද? ලුණු තියෙන්න ඕනනේ. මම දැන් මේකට පොල් තෙල් මේස හැන්දක් දාගන්නවා. දැන් මම මේකට බේකින් සෝඩා එකතු කරලා මේ හලාගෙන ඊට පස්සේ ලුණු පොඩ්ඩක් එකතු කරා. ඊට පස්සේ සීනි මේ තේ හැඳි දෙකක් එකතු කරා. ඊට පස්සේ මේ පොල් තෙල් ටිකක් එකතු කරා. දැන් මේක එකතු කරලා මේක පොඩ්ඩක් කවලම් කරන්න ඕනේ. කවලම් කරගෙන මේ වතුර දමද වනන්න ඉස්සෙල්ලා මේකට කලරින් තියෙනවනේ. දැන් කලරින් දාන්න ඕනනේ. කලරින් ටික මම වෙනම භාජන දෙකකට පාට දෙකකින් දී කරගන්නම් පොඩ්ඩකින්. ඊට පස්සේ ඒකෙන් තමයි කවලම් කරගන්න ඕනේ මුලින්ම. නැත්තම් මේ අපිට කලරින් එකතු කරන්න බැරි වෙන මිශ්‍රණේ දියාරු වෙනවනේ. ඒ නිසා ඉස්සෙල්ලා මේ ටික මෙහෙම එකතු කරගමු පොඩ්ඩක් කවලම් කරගමු. බොහොම පොඩි ප්‍රමාණයක් ඕන කලරින්. මේ එකතු කරලා මම කලරින් ටික එකතු කරගන්නම් මේ මිශ්‍රණ දෙක. ඉතින් මම භාජන දෙකක් අරගෙන මේ කලරින් ටික මේකට එකතු කරගත්ත පොඩ්ඩක් වතුර ටිකක් දාලි වෙල්ලා දෙකකට එකකට තැඹිලි පාට එකක රතු පාට. ඉතින් දැන් මේ දෙක මේ වෙනම අනා ගන්න ඕනේ. පිටි කොටස් දෙකකට බෙදලා අනාගමු. දැන් මම මේ පිටි දෙකකට වෙන් කරගත්තනේ. භාජන දෙකකට මම කලර් දෙකෙන් දාන්න ඕන නිසා භාජන දෙකකට පොඩ පිටි ටික බෙදාගත්තා. ප්‍රමාණවල එක සමානව දෙකකට බෙදාගත්තා. දැන් බෙදාගෙන මම රතු පාට කලරින් එකක් ගත්තනේ වෙනම වතුර පොඩ්ඩකට දී කරලා. ඒක තමයි මේකට දැන් මේ දාලි වල මම අනාගත්තා. හොඳට කවලම් කරගත්තා. කවලම් කළා ඊට පස්සේ මේකට දැන් මදිනේ වතුර. දැන් මෙහෙම මේ වතුර මදිනේ. වතුර මදි නිසා මේ පිටි මෝලි අනන්න මම ඇල් වතුර ටිකක් එකතු කරගන්නවා. දැන් මම කලරින් එකතු කරලා මේ පිටි මිශ්‍රණය අනාගත්තා. අතේ හැලෙන්නේ නැති වෙන්න. අතේ හැලෙන්නේ නැති වෙන්න ඒ පදමට අනාගන්න. මොකද මේ අතේ ඇලුනොත් අපිට තුනී කරගන්න බෑ. අතේ ඇලෙනවා නම් ඔයාලා මේ පිටි ටිකක් එකතු කරන්න ආපහු. එහෙම හදාගන්න පුළුවන්. එහෙම අප්සෙට් එකක් නැහැ. ආපහු පිටි ටිකක් එකතු කරගන්න. අතේ ඇලෙනවා වගේ නම් වතුර වැඩි වුණා නම් නැත්තම් වතුර චුට්ට දාලා මේ අනාගන්න. මේ පිටි මෝලි අතේ ඇලෙන්නේ නැහැ පොඩ්ඩක්වත්. අර අපි රොටි පුච්චන්න ගන්නවනේ. අන්න ඒ වගේ. තේරෙනවනේ. ක්ලේ තියෙන්නේ අන්නේ මට්ටමට තියෙන්නේ. හරි මම ඊළඟ පාට තනා ගන්නම්කෝ. දැන් මම මෙන්න මෙහෙම පාට දෙකකින් මේ තැඹිලි පාටයි රතු පාටයි අනාගත්තා. ඔයාලට තව කලරින් පාට කොළ පාටින් පුළුවන් ගන්න. එහෙම තියනවා නම් අනාගන්න.
මම මේ පොඩ්ඩයි හදන්නේ. ඔයගොල්ලෝ ග්‍රෑම් 250ක් විතර අරගෙන හදාගන්න. මේකෙන් ටිකක් හදන්න පුළුවන් පොඩ්ඩ ප්‍රමාණය පොඩ්ඩ වුණාට හදන්න පුළුවනි. ඉතින් කලර් තාල එකතු කරන්න පුළුවන්. කොළ පාට පුළුවන්. එක එක පාට පුළුවන්. මම මේ තැඹිලි පාටයි රතුයි ගත්තා. මම මේක තුනී කරගත්තේ කොහොමද දන්නවද? පිටි ටිකක් එහින්දෝනේ මේ ලෑල්ලට මම පිටි ටිකක් ඉහලා ඊට පස්සේ මේක තියලා මේ තුනී කරගත්තා හොඳට හීනි වෙන්න. ඊට පස්සේ දැන් මම මේක කපා ගන්නයි යන්නේ. දැන් මම මේක මෙන්න මෙහෙම කපා ගත්තා. දෙකට වෙන් කරගත්ත ගොඩක් ලොකුවට නෙවෙයි තිබුණේ. ඒ නිසා ඕගලන්ට ඉතින් ඕන ප්‍රමාණයට කපා ගන්න පුළුවනි. දැන් මේක කපලි වෙලා මෙන්න මෙහෙම මම මේක ගත්තේ නැහැ මේක දාගන්න එකක්. මෙන්න මෙහෙම මේ ඇලෙන්නේ නැහැ පොඩ්ඩක් මේ අතේ ඇලෙන්නේ නැහැ. මෙන්න මෙහෙම මේ මොකකට හරි තියාගන්න. ඒක අප්සෙට් එකක් නැහැ ඇලෙන්නේ නැහැ පොඩ්ඩක් අතේ. බය වෙන්න දෙයක් නැහැ. එහෙම හදලා තියාගන්න පුළුවන්. දැන් මම මෙන්න මේ වගේ කපා ගත්තා. දැන් මේවා මේ අතේ ඇලෙන්නේ නැහැ. පොඩ්ඩක් අතේ ඇලෙන්නේ නැහැ. ඉතින් ගන්න පුළුවන් ඕන හැටි මේ. මේක හැන්දෙන් කියලා එහෙම කියලා කන්නේ මේ ඔක්කොම ගන්න පුළුවන් හොඳට මේ අතේ ඇලෙන්නේ නැහැ කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ගන්න පුළුවන්. එන්නේම අරගෙන වෙන් කරගන්න. වෙන් කරලා මේ පිඟානකට තියාගන්න. පිඟානක උඩේ. ඔයාලා මේ පිටි මෝලිය මේ තුනී කරනකොට යටට පිටි ටිකක් දාලි වෙලා ඊට පස්සේ මේ කොටු හැඩයට තුනී කරගන්න. කොටු හැඩයට තුනී කරලා තමයි කඩේකට දානකොට අර එක දිගට තියෙනවා මේ අර වටේ කෑලි අපත යන්නේ නැහනේ. එහෙම. ඒක ලේසි. ඔයගොල්ලෝ මේක සරකයක් වශයෙන් කරන්න. මේක මේ 아무තු දෙයක් නෙවෙයි මේක. මේකට ඕන වැනිලා ටිකක් දාගන්න ඔයාලා. මගේ වැනිලා එකක් තියෙනවා. ඒක මේ ටිකක් කල්ලිකුත් වෙලා දැන්නේ නැහැ කියලා මම දැම්මේ නේ. ඒ ඔයාලා වැනිලා ටිකක් එකතු කරගන්න. තියෙනවා නම්. නැත්තම් ඉතින් අවශ්‍යත් නැහැ. ඉතින් මේ වගේ මේ හදාගන්න. මේවා ඉතින් ඔය ළමයින්ට ඉස්කෝල වල නම් ඔය 8 පන්ති වගේ හෝම් සයන්ස් වලට කරනවා මේවා නේ. 8 6 7 8 ඒ ක්ලාස් වලදී කරනවා හෝම් සයන්ස් වලට. මුලින්ම හෝම් සයන්ස් වල කරන්නේ වටලප්පම් මෙන්න මේ වගේ කෑමනේ. ඉතින් ඒගොල්ලෝ නම් දන්නේ නැති මේවා 아무තු ඉගෙන ගන්න දේවල් නම් නෙවෙයි මේ වගේ වෙන මහා පොඩි දේවල් නේද. මේව නොදන්න කෙනෙක් නෑ මං හිතන්නේ. අපි මේ හද පෙන්නුවට. මේ ඉස්සෙල්ලාම ඉතින් ඉස්කෝලේ යන ළමයි ආස කෑම හදන්න ඉතින් මොන හරි හදනනේ පොඩි කාලේ මතකද? ඉතින් එහෙනම් මේ ටික මම වෙන් කරගන්නම් මේ වගේ. ඔයාලා මෙහෙම මේ අර මේක බැදෙනකොට තෙල් අර බුබුලු ගතිය අඩු වෙනවා. ඒ අඩු වෙනකන් බද ගන්න ගින්දර අඩුවෙන් තියාගන්න. ගින්දර අඩුවෙන් තියාගෙන මේ බුබුලු ගතිය අඩු වෙනකන් තියාගන්න ඕනේ. නැත්තම් කර මැද තැම්බෙන්න නැතු වෙනවනේ. ගින්දර වැඩි කරගෙන බෙද ගන්න එපා. ගින්දර අඩු කරලා මේ බුබුලු ගතිය අර තෙලේ ඒකේ බුබුලු ගතිය ටිකක් අඩු වෙනකන් බෙද ගන්න. අර මේ වගේ තියෙනනේ මේ අර පිපිලා ඇවිල්ලා තියෙන අර දැම්මනේ ආපසුවට දැම්මනේ. පිපිලා ඇවිල්ලා තියෙනවා. ඕගොල්ලෝ මේ මුලින්ම මේක මේ බදිනකොට මුලින්ම බැදලි වෙලා එකක් කාලා බලන්න. කෑවේ නැතක් කමන්නේ කඩලා බලන්න තැම්බිලාද කියලා. නැත්තම් ඔක්කොම ටික අනා ගන්න එපා. මුලින්ම දාලා ලිපෙන් බාපුවම එකක් මේක කරලා බලන්න. ඒක තැම්බිලා නම් ඊටු ටික බැදගෙන යන්න පුළුවනි. නැත්තම් තේරෙනවනේ බැදිලා මදි කියලා. ඒක තේරුම් ගන්න. දැන් මම සීනි ටික ලිපියේ තියාගත්තා. තාම වතුර ටික එකතු කරේ නැහැ. සීනි දැන් ඔයගොල්ලෝ ගන්නවා පිටි කප් දෙකක් ගන්නවනේ එකක් ගන්න සීනි. ග්‍රෑම් 150 මම ගත්තේ. මම ග්‍රෑම් 75ක් 50ක් 75ක් වෙන තමයි මේ සීනි ගත්තේ. මේක ඉතින් අර අතේ ඇලෙන පදමක් තියෙනවා නේද? අර මං කිව්වේ ඇඟිල්ලට අරගෙන මෙහෙම ඇඟිලි දෙක මේ මාපට ඇඟිල්ලයි මේ දබර ඇඟිල්ලයි මෙහෙම එකතු කරාම ඇලෙන ගතියක් තියෙන්නේ. අන්න එතෙන් දෙනකන් හදා ගන්න ඕනේ. හදාගෙන ටක් ගාලා අර ටික දාලා කවලම් කරගමු. දැන් මේ සීනි එක අර මේ පොඩ්ඩක් අර අතේ ඇලෙන පදම වෙනවා නේද? ඒ අතේ ඇලෙන පදම වෙනකන් ඉන්න ඕනේ. නැත්නම් අර මේක වතුර වගේ තියෙද්දි දාන්නේ නැහැ. පොඩ්ඩක් අතේ ඇලෙන පදම වෙනකන් සෙන්න මේක පදම හරි. මේ අර අන්තිමට මේ පොඩ්ඩක් ඝනකම් වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ අතින් පොඩ්ඩක් අල්ලලා බලන්න නිකන් මේ අපිට අරගෙන මේ අර ඇඟිලි දෙකේ අර දබර ඇඟිල්ලේ මාපට ඇඟිල්ලේ නිකන් ඇලෙන ගතිය තියෙනවා. දැන් හරි මම මේක බා ගන්නවා. පොඩ්ඩක් ගන්නට මේ සීනි ටික පොඩ්ඩක් ගන්න වෙනකන් ඉඳලා මේ බලන්න මේක විදිනවා දැන් ටක් ගාලා මේ. ඇත්තටිය මේ පේනවා නේද වේලෙනවා මේ. මේ වේලෙනවා නේ. ඔබ පොඩි තෙත ගතියට ගත්තට මේක වේලෙනවා. මේක ඔයගොල්ලෝ මේ සීනි ටික පොඩ්ඩක් අර ඝන ගතියට එන්න ඕනේ. ඊට පස්සේ ඉක්මනටම මේ කවලම් කරගන්න ඕනේ හැබැයි. නැත්තම් ඔයගොල්ලන්ට කවලම් කරගන්න බැරි වෙනවා. මේ පේනවා නේද වේලෙන හැටි. ඔන්නම හදාගන්න. මම රතුයි තැඹිලිනේ ගත්තේ. තැඹිලි රතුයි දෙකම එක පාට වගේ පේන්නේ. ඉතින් මේ තමයි මම අද හදාගත්තු සීනි මුරුක්කු එක. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලන්න කියන්නේ මේකේ වර්ධින තැනකට තියෙන්නේ ඔයාලට මේක බැදිලා මදි වුණොත් නිකන් එබෙන ගතියක් එනවා. කැඩුවන් පස්සේ තේරෙනවා. කැඩුවන් පස්සේ තේරෙනවා මේක අතට හයියටම තියෙන්න ඕනේ. මේ බැදුරෙන් පස්සේ. එහෙම අතට හයියටම දැනෙන්නේ නැත්තම් නිකන් එබෙන ගතිය වගේ තියෙනවා නම් බැදිලා මදි. හොඳට බැද ගන්න ඕනේ. බැද්දේ නැත්තම් කන්න බෑ. ඒක නිසා එන්න එතන හදා ගන්න ඕනේ. මුලින්ම මේ බෙදපු ගමන් ඔයා එකක් කඩලා බලන්න. එකක් දෙකක් කඩලා බලන්න. කඩලා බලලා තේ බැඳිලා නැහැ කියලා
දැනෙනවනේ එතකොට. නැත්තම් ඕක එහෙම කරලා ඕගොල්ලෝ නිකන් බැදගෙන ගිහිල්ලා අම්මෝ කඩේක වගේ නම් ආවේ නැහැ කියලා අතාරිනවා. එහෙම අතාරින්න අවශ්‍ය නැහැ. එතනදී අපි වැරද්ද හදාගන්න පුළුවනි. ඊට පස්සේ අපි සීනි පැණි උණු කරනවනේ. එතනදී සීනි ටිකක් පොඩ්ඩක් පැණි වෙනකන් අර අතේ ඇලෙන මට්ටමට එනකන් උණු කලියලා ටක් ගාලා මේක දාලා ඉක්මනට කවලම් කරගන්න. නැත්තම් එතනදිත් හයි වෙන්න බලනවා. හරි පොඩි ප්‍රමාණයක් වරදින තැන් නෑ මේ වගේ. ඉතින් මේව නොදන්න කෙනෙක් නම් නැතුව ඇති එක්කෙනෙක් දෙන්නෙකුට ඇරෙන්න මම නම් හිතන විදිහට. ඉතින් හදලා බලන්න මොන දේවත් වරදින්න නැතුව දැන් කවුරු මොනවා කිව්වත් කොහෙන් ඕගොල්ලෝ මොනවා බලාගත්තත් ඕගොල්ලෝ හැදුවේ නැත්තම් කවදාකවත් මේව හදන්න බෑ. ඒක නිසා පාම්පිටි ග්‍රෑම් 200 ආපතේ ගියත් කමක් නැහැ කියලා හදන්න. හදලි වෙලා එක සැරයක් පෙරදුනාට කමක් නැහැ ඊළඟ සැරේ ඕගොල්ලන්ට හරි ගැස්ස ගන්න පුළුවනි. ඒ වරදින තැන මොකද්ද කියලා බලාගන්න හැදුවේ නැත්තම් මේ ඕගොල්ලන්ට කවදාකවත් කිසිම දෙයක් හදාගන්න බැරි වෙනවා. ඒක නිසා හදලම බලන්න. හදලා බලලා හොඳයි කියලා දැනෙනවා නම් මට ලයික් කරන්න, subscribe කරලා bell icon එක click කරන්න, යාළුවෝ අතර share කරන්න. කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි channel එක නැරමුත් සියලුම දෙනාට.